ආයුබෝවන් මේ අපේ රස කිරුල YouTube channel එක. ඔයාලට පොරොන්දු වෙච්ච විදිහට සුදුලුණු රසට පාන් පිටි වලින් හදපු රසම රස තෝස් එකක් අරගෙනයි මං ආවේ. මේක බොහොම ලේසි. මුලින්ම මම පාන් පිටි මේ විදිහට කෝප්ප දෙකක් වාජනයට දාගන්නවා. ඒකට ලුණු කුඩු තේහෙනි දෙකක් එකතු කරලා කරපිංච ටිකක් ලියාගෙන මෙහෙම එකතු කරනවා. ඊළඟට කෑලි මිරිස් මේස හැන්දක් විතර. ඒ වගේම මේ තියෙන විශේෂිත දේ සුදුලුණු. මම මේ සුදුලුණු ටික සිහින් වෙන්න ග්‍රේට් කරගෙන තමයි අරගෙන තියෙන්නේ. ඔයගලන්ට තලාගෙන උනත් අවශ්‍ය ප්‍රමාණයට ගන්න පුළුවන්. ඊළඟට මම මේකට වතුර කෝප්ප දෙකක් මේ විදිහට එකතු කරනවා. වතුර Tamanට අවශ්‍ය විදිහට බැටර් එක හදා ගන්න පුළුවන්. මේකේ කැට නැති වෙනකම් මේ විදිහට හොඳට මිශ්‍ර කරන්න ඕනේ. හැන්දකින් උනත් ඔයගලන්ට මේක කරගන්න පුළුවන්. මෙතෙන්දී මම ඔයගලන්ට පදම පෙන්නනවා. මේ පදමට වෙනකම් වතුර දාලා ඔයගලන්ට හදා ගන්න පුළුවන් බැටර් එක මෙන්න මේ විදිහට. මේ විදිහට පදමාවට පස්සේ මම මේකට මේකතු කරන්නේ දිය කරගත්ත මාගරින් මේස හැඳි දෙකක් තුනක්. ඒකට බටර් උනත් එකතු කරන්න පුළුවන්. හොඳින් මිශ්‍ර කරලා දැන් ඉතින් අපේ බැටර් එක ලෑස්ති. මේ හදන්නේ අපි තෝස් එක හදාගන්න. පෑන් එක රත් වෙන්න තියලා මේ විදිහට තෙල් චුට්ටක් ගාගෙන මම දැන් අවශ්‍ය ප්‍රමාණයට බැටර් එක එකතු කරනවා පෑන් එකට. Tamanට අවශ්‍ය ප්‍රමාණයට බැටර් එක එකතු කරගන්න පුළුවන් මෙතෙන්දී. ඊළඟට මේ විදිහට තෝස් එක සාමාන්‍ය හදන විදිහට මේ විදිහට අපිට හැන්දෙන් හරි ගස ගන්න පුළුවන්. ඊට පස්සේ මේ පැත්ත මේ පැත්ත දාලා මේක ලිපේ තියා ගන්නයි තියෙන්නේ. බලමු තව එකක් මේ විදිහට හදලා. මේ බලන්න හරිම soft. ගොඩක් කර කරගන්න අවශ්‍යත් නැහැ. විනාඩි දෙකක් විතර මේකේ පැත්තේ මේ පැත්තේ දාලා අපිට සකස් කරගන්න පුළුවන්. ඇත්තටම පිටි අනන්න, නීඩ් කරන්න, ටෙම්පරාදු කරන්න අවශ්‍ය නැති නිසා බොහොම ඉක්මනින් මේක අපිට හදා ගන්න පුළුවන්. හරිම පහසුයි. මේ තියෙන්නේ ඒ විදිහට අපි හදාගත්ත තෝසෙ ටික. මම මෙතන පිළිකෝප දෙකෙන් මේ විදිහේ තෝසෙ 20ක් විතර හදාගත්තා. මේ තියෙන්නේ මම ඒක කන්න හදාගත්ත පරිප්පු එක. මේකත් මිරිසට හදලා තියෙන බොහොම ඉක්මනට හදන්න පුළුවන්. මිරිසට හදලා මම ඒක ගිතෙල් වලින් ටෙම්පරාදු කළා. හරිම රසයි. ඒක හදාගන්න විදිහත් මම ඔයගලන්ට කියලා දෙන්නම්. මේ බලන්න බොහොම soft මේ තෝසෙ එක. රාත්‍රියේ කඩි මුඩිය කෑම හොයන අයට බොහොම ඉක්මනින් හදාගෙන රස බලන්න පුළුවන්. බොහොම රස කෑමක්.